දිනේෂ් ගමගේ සහ ශනුද්‍රි පියසාත් කියන්නේ කලා ලෝකයේ ප්‍රකට පෙම්වතුන් යුවළක්. වසර ගණනාවක් තිස්සේ පෙම්වතුන් වුණු මේ දෙන්නගේ ආදරය ගැන දැන් නොදන්න කෙනෙක් නැහැ. ඉතින් කොහොම හරි මේ දෙන්නම එකතු වෙලා ගායනා කරන කෙහෙරැල්ලේ ගීතය ශනුද්‍රි තමන්ගේ ෆේස්බුක් පිටුවට එකතු කරලා තිබුණේ ඔවුන් දෙදෙනාගේ හරි ආදරණීය වීඩියෝවක් එක්ක. මේ වීඩියෝව බලපු ගොඩක් දෙනෙක් මේ දෙන්නට සෑහෙන කතා කියලා තිබුණා. හැබැයි ඒවා හොඳ කමෙන්ට්ස් නම් නෙමෙයි. ගොඩක් අය කියලා තිබුණේ මේ හැමදේම වියුස් ගන්න කරන රඟපෑම් කියලා. කොහොම වුණත් දිනේෂ්වත් ශනුද්‍රිවත් මේ ගැන කිසිම දෙයක් කියලා තිබුණේ නැහැ. පහුගිය දවසක ටික්ටොක් කළඹපු කලත්මාගේ වීඩියෝ එකේ මේ දෙන්න ගැන හෙළි වුණු දේවල් මේ විවේචනයන්ට හේතු වී තිබෙනවා. එක රැයකින් වෛරල් වුණු මේ වීඩියෝවත් එක්ක මේ තරම් කාලයක් ලැබුණු රසික රසිකාවියන්ගේ ආදරය දිනේෂ්ට වගේම ශනුද්‍රිටත් අහිමි වෙලා කියලා නම් මේ කමෙන්ට්ස් වලින් හොඳටම පැහැදිලි වෙනවා.